සමහර හමුවීම් අපිට ජීවිතේ ලස්සන පාරවල් පෙන්නනවා. ලස්සනට ජීවත් වෙන්න, ලස්සනට හිතන්න, ලස්සනට ලෝකෙ දිහා බලන්න ගොඩක් ලස්සන දේවල් සමහර හමුවීම් පෙන්නනවා. මේ වගේ හමුවීමක් තියෙන කෙනෙක් නම් ඒ කෙනාව පරිස්සම් කරගන්න. මොකද එහෙම අය ලේසියෙන් හම්බ වෙන්නේ නෑ. අපිට ජීවිතේ ගොඩක්ම හම්බ වෙන්නේ අපේ මඟ අහුරන මිනිස්සු. අපිට අපේ ගමනට බාධා කරන මිනිස්සු. ඉතින් ලස්සන හමුවීමක් තියෙනවා නම් ඒ බැඳීම අනිවාර්යයෙන්ම පරිස්සම් කරගන්න.